හරි මයිදරුනේ අපි මේ වෙනකොට සාකච්ඡා කරමින් ඉන්නේ හය ශ්‍රේණියේ දූදරුවන්ගේ සිංහල භාෂා හා සාහිත්‍ය පොත. ඔබට තියෙන එක පොතයි. එතකොට ඒකේ මේ වෙනකොට පාඩම් 15 වෙනි පාඩමේ අවසානයේ තමයි මේ ඉන්නේ. 15 වෙනි පාඩම කාව්‍යශේඛර ගැන කතා කරනවා. දැන් හදන්නේ මේ ඒ අවසාන කොටසේ කවි ටික අරගෙන කවියෙන් කවිය පැහැදිලි කරලා ඔබට දෙන්න හදන්නේ. කවියෙන් අහන ප්‍රශ්නටි විභාගයට එන විදියට ප්‍රශ්න ටික සූදානම් කරලා දෙන්න හදන්නේ. ඔබට පුළුවන් ඒතකොට මේ කවි ටික කටපාඩම් කරගන්න වෙනවා. හැබැයි කවි පාඩම් කරගන්න වෙනවා. විභාගෙදී කවිය සම්පූර්ණ කරන්න එන්න පුළුවන්. එහෙනම්යි පුතාලා දැන් මේ කවිය කියන්නකෝ මේකේ අවසාන පාදේ ඉතුරු කරනවා. ඒගොල්ලෝ ප්‍රශ්නයක් දෙනවා ඉතිරි කවි පාදේ සම්පූර්ණ කරන්න. ඊට පස්සේ අහනවා ඒකේ අදහස ලියන්න. එහෙම තමයි එන්නේ. පැහැදිලිද? රයිට් බලන්න එන. දත් කැකුළු පාලා සුරතල් සිනාසීලා බොළඳ බස් දීලා කෙලී සියළඟ දූලි ගාලා. බලන්න මේ පුංචි දරුවෙක්ගේ චිත්තරූපයක් අපිට වැයනවා. දට්ටික මේවා කරගෙන හිනා වෙලා ඇඟපත පුරාම දූවිලි ගාගෙන සෙල්ලම් කරමි නේද? බොළඳ බස් සුරතල් කතා සුරතල් භාෂාවක් නේද? පුංචි දරුවන්ට ආවේනික සුරතල් භාෂාවක් කතා කරමි නේද? අන්න එහෙම ගත කරපු ආකාරය තමයි මේ පැහැදිලි කරන්නේ. පුංචි කාලේ හැසිරෙන විදිය බලන්න. දත් කැකුළු පාලා කැකුළු දත් ටික පාලා හිනා වෙලා ඉන්නවා සුරතල් සිනාසීල බොළඳ බස් දීලා කෙලී සියළඟ දූලිලා. පුංචි දරුවන්ට ආවේනික භාෂාවකින් කතා කරමින් නේද? මෙන්න ඉන්නවා දූවිලි ගාගෙන හොඳට ඇඟපත පුරාම සෙල්ලම් දූවිලි ගාගෙන සෙල්ලම් කරනවා. කෙලී කියලා කියන්නේ මෙතන ක්‍රීඩා කරනවා. සියළඟ කියලා කියන්නේ ශරීරය පුරාම දූලි ගාගෙන ශරීරය පුරාම ගත පුරාම දූවිලි ගාගෙන ක්‍රීඩා කරන බව කියවෙන කවි පාදයේ ලියා දක්වන්නේ කිව්වොත් ඔබට ලියන්න පුළුවන් වෙනවා. අන්න එනවා අපි මේකේ ප්‍රශ්න අදව මේ විදියට. ප්‍රශ්න අංක 1. ඉහත කවිය ඇතුළත් කාව්‍ය ග්‍රන්ථය කුමක්ද ඒ රචනා කරන ලද්දේ කවුරුන් විසින්ද? කවුරුන් විසින්ද? කවුරුන් විසින්ද? ඉහත කවිය ඇතුළත් කාව්‍ය ග්‍රන්ථය කුමක්ද එය රචනා කරන ලද්දේ කවුරුන්ද? මේක කාව්‍යශේඛරේ කවුද ලියන්නේ? තොටගමුවේ ශ්‍රී රාහුල හමුදුරුව. තොටගමුවේ ශ්‍රී රාහුල හමුදුරුව. එහෙනම් මේකේ පළවෙනි එකේ උත්තරේ මොකක්ද? කාව්‍යශේඛරේ. කාව්‍යශේඛරේ. ලියන්නේ කා? ලියන්නේ කවුද? තොටගමුවේ ශ්‍රී රාහුල හිමි. හරිද? ඊළඟට අහනවා මේ විදියට.
ඒ තකවි. අවසාන කවි පාදේ අදහස ලියන්න. කෙලි සියෝ ළඟ දූලි කාලා කියලා තියෙන්නේ. මොකක්ද එතකොට? ශරීරය පුරා දූවිලි තවරාගෙන සෙල්ලම් කරන බව. රයිට්. ඉහත කවියේ අවසාන කවි පාදයේ අදහස ලියන්න. ශරීරයේ පුරා දූවිලි තවරාගෙන සෙල්ලම් කරන බව. ඊළඟට කෝට්ටේ යුගයේ රචිත සංදේශ කාව්‍ය දෙකක් නම් කරන්න. කෝට්ටේයුගේ රචිත සංදේශ කාව්‍ය දෙකක් නම් කරන්න. මොනවද මම ඉපතල කියන්න බලන්න. කෝට්ටේයුගේ දැන් කියා දුන්නා. මොනවද? හං සංදේශේ, පරි සංදේශේ, සැල්ලිහිණි. ඔන්න ඔය ඕන එකක් කියන්න. හංස සංදේශය. හංස සංදේශය. ගිරා සංදේශය. රයිට්. මෙන්න මේ කවිය තුළ අහන්න තියෙන ප්‍රශ්න කිහිපයක් තව අපි බලමු. දැන් ඔබට මෙන්න මෙහෙම ඉරියඳි පදවල අදහස ලියන්න කියයි. රයිට්. කෙලි කියලා කියන්නේ, කෙලි කියලා කියන්නේ ක්‍රීඩා කරනවා. සියලඟ කියලා කියන්නේ ශරීරේ පුරාම. පැහැදිලිද? කෙලි කියලා කියන්නේ ක්‍රීඩා කරන බව. සියලඟ කියලා කියන්නේ ශරීරේ පුරා. පැහැදිලිද? රයිට්. එහෙනම් බලන්න ඒ ටික ඉවරයි. ඉහත කවිය ඇතුළත් කාව්‍ය ග්‍රන්ථයේ කුමක්ද? කාව්‍යශේඛරයේ කතුවරයා රාහුල හාමුදුරුවෝ. ඉහත කවිය අවසාන කවි පාදයේ අදහස ශරීරයේ පුරා දූවිලි තවරාගෙන සෙල්ලම් කරන බව. කෝට්ටේ යුගයේ රචිත සංදේශ කාව්‍ය දෙකක් නම් කරන්න. හං සංදේශය හා ගිරා සංදේශය. රයිට් බලන්න. කඳ කුමරිඳු ලෙසින බමුණු පැටියන් සමගින නොමද සව් ඉසුරෙන වැඩිනි නව සඳමින් දිනෙන් දින. ඒතර ඔබ දන්නවා හඳ ඉස්සෙල්ලම එනවා චූටියර නේද? අටවක සඳ. ඊට පස්සේ ඔහොම ඔහොම ඇවිල්ලා තමයි පූර්ණ චන්ද්‍රයා බවට පත් වෙන. හඳක් ක්‍රමානුකූලව
සම්පූර්ණ පූර්ණ චන්ද්‍රයාව බවට පත් වෙන්නේ යම්සේද? ඒ විදියට වැඩුණලු කවුද මේ? සේනක පණ්ඩිතයන්. පැහැදිලිද? කඳ කුම රිඳු ලෙසින කවුද හරියට? කතරගම දෙවියෝ වගේ. ස්කන්ද කුමාර. කඳ කුමරු කියන්නේ කොහොමද? ස්කන්ද කුමාර කියන එක තමයි පදයෙන් තමයි ඔක හැදිලා එවලා තියෙන්නේ. ස්කන්ද කියන්නේ ගොඩක් ගොඩක් ඉන්න කෙනෙක් කුමාරවරු. කතරගම දෙවියෝ. බමුණු පැටියන් බ්‍රාහ්මණ කුමාරවරුන් සමගින් නොමද සෞ ඉසුරේන. රයිට්. එතකොට ඕනතරම් මොනවද? සැප සම්පත් තියෙනවා. හරිද? අඩුවක් නෑ. නොමද කියන්නේ අඩුවක් නෑ අර සියලු සැප සම්පත් තියෙනවා. වැඩිනි නව සඳ මෙන් දිනෙන් දින. අන්න. දිනෙන් දින ඔහු වර්ධනය වූ ආකාරයේ වැඩුණු ආකාරයේ කවියා පෙන්වන්නේ කොහොමද? වැඩිනි නව සඳ මෙන් දිනෙන් දින. අන්න නම් මේ කවියේ තියෙන උපමා අලංකාර දෙකක් තියෙනවා. බලමු අපි එහෙනම් මේ විදිහට ප්‍රශ්න ටික හදමු. ඉහත කවියට අනුව සේනක කුඩා කල දැන් බලන්න කඳ කුමරිඳු ලෙසින කඳ කුමරය කියන්නේ ස්කන්ධ කුමාරය. ස්කන්ධ කුමාරය කියන්නේ කුමාරවරු ගොඩක් ඉන්නවා. අන්න ඒ වගේ තමයි බමුණු පැටියන් සමගින බමුණු කුමාරවරුන් එක්ක තමයි මෙයා හැදෙන්නේ. මෙයා තමයි එක ප්‍රධානියා. එයත් එක්ක හැදෙනවා කවුද? බමුණු කුමාරවරු. නොමද සෞ ඉසුරෙන. එහෙනම් අඩුවක් නෑ අර සැප සම්පත් තිබුණා. අන්න එහෙනම් මෙතෙන්දි පැහැදිලි කරන්නේ කුඩා කාලේ වැඩුණේ කවුරුන් සමගද පුතේ? බ්‍රාහ්මණ කුමාරයන් සමග. බ්‍රාහ්මණ බ්‍රාහ්මණ කුමාරවරුන් සමග. කුමාරවරුන් සමග. හරි. ඊළඟට සේනක සේනක පණ්ඩිතයන් වැඩුණු ආකාරය ආකාරය දැක්වෙන කවි පාදය දක්වන්න. කවි පාදය එය දක්වන්න. වැඩිනි නව සඳ මෙන් දිනෙන් දින. වැඩිනි නවසඳ මෙන් දිනෙන් දින.
ඊළඟට ඉහත කවියේ සඳහන් උපමාලංකාර දෙක ලියා දක්වන්න. ඉහත කවියේ සඳහන් උපමාලංකාර දෙක ලියන්න. මොකක්ද දෙක උපමාලංකාර? කඳකුම රිඳු ලෙසින නවසඳ මෙන්. නව සඳමෙන්. හරි. ඊළඟට ඉහත කවියට අනුව සේනක පණ්ඩිතයන් වහන්සේට සියලු සැප සම්පත් අඩුවක් නොමැති නොමැති බව කියවෙන කවි පාදය ලියා දක්වන්න. ඉහත කවියට අනුව සේනක පණ්ඩිතයන් වහන්සේට සියලු සැප සම්පත් අඩුවක් නොමැති බව කියවෙන කවි පාදය ලියා දක්වන්න. මොකක්ද ඒ? නොමද සව් ඉසුරෙන නොමද සව් ඉසුරෙන. ඒ කියන්නේ අඩුවක් නෑර සම්පත් තියෙනවා කියන එක. මෙන්න ඊට පස්සේ අහන්න පුළුවන් ප්‍රශ්න වෙනත් ඒවා.
කාව්‍යශේඛරේ. ශේඛරේ රචනා කිරීම සඳහා රචනා කිරීම සඳහා රචනා කිරීම සඳහා කවියා වස්තු විෂය කරගත් ජාතක කතා. කරගත් ජාතක කතාව. ජාතක කතාව කුමක්ද? කාව්‍යශේඛර රචනා කිරීම සඳහා කවියා වස්තු විෂය කරගත් ජාතක කතා කුමක්ද? මොකද්ද? සත්තු බත්ත ජාතකය. මොකද්ද? සත්තු බත්ත ජාතකය. සත්තු බත්ත ජාතකය. සත්තු බත්ත ජාතක කතාව. ජාතක කතාව. රයිට්. ඉතින් සත්තු බත්ත ජාතක කතාවේ අපි අහන්න පුළුවන් මෙම ජාතක කතා කාව්‍යයේ ප්‍රධාන චරිතය කවුද කියලා. කවුද? සේනක පණ්ඩිතයන්. එතකොට මේකේ කියවෙන්නේ සේනක පණ්ඩිතයන්ගේ ප්‍රඥාව ගැන. කවුරු මොකක් ගැනද? ප්‍රඥාව ගැන. ඊළඟට කෝට්ටේ යුගයේ රචිත උපදේශ කාව්‍ය දෙකක් නම් කරන්න. කෝට්ටේ යුගයේ දෙන උපදේශ කාව්‍ය කියා දුන්නා. කියන්න බලන්න මොනවාද? ඒ තමයි ලෝ වැඩ සඟරාව. අනිත් එක මොකද්ද? සුභාෂිතේ. මතක තියෙන්න ඕන. අහනකොටම උත්තර දෙන්න මතක තියෙන්න ඕන. පැහැදිලිද? අපි තාලා පාඩම් කරනවානේ. ඒ හින්දා අහනකොටම තප්පරෙන් කියන්න ඕන. මොකක්ද එහෙනම් පළවෙනි එක? ලෝ වැඩ සංගරාව නේද? මොකක්ද මොන සංගරාවද? ලෝ වැඩ සංගරාව. ලෝ වැඩ සංගරාව. දෙවෙනි එක? ඒක දන්නවා. සුයන්නේ කියන්නේ මොකද්ද? සුභාෂිතය. මොකද මම පුතාල කියන්නේ? සුභාෂිතය. යහපත් භාෂාව නේද? භාෂිතය සූ දැම්මහම යහපත් වෙන සුදන යහපත් ජනය සුජාත යහපත් උපත නේද? එහෙනම් සුභාෂිතය කියන්නේ යහපත්. හරිද? මොන කෝට්ටේ යුගයේ රචිත උපදේශ කාව්‍ය දෙකක් නම් කරන්න කිව්වහම මොන ලෝ වැඩ සඟරාවයි සුභාෂිතය කියන උපදේශ කාව්‍ය දෙක අපි ලිව්වා. මේක ලියන්නේ කවුද? වීදාගම මහා මෛත්‍රී හාමුදුරුවෝ. මේක ලියන්නේ අලගියවන්න මුකවැටි තුමා. පැහැදිලිද? රයිට්. බලන්න. ඉඟුරු දුරු ඈයුතු මල්ගොමු හා වවාවතු ගවමි තමානතු දසුන පිළිවිස බලව ඇතිතතු. බලන්න එතකොට ඉඟුරු දුරු ඈයුතු. ඉඟුරු, සූදුරු, මාදුරු වගේ ආදිය. මල්ගොමු හා වවාවතු. අන්න මල්ගොමු ඇති වෙනකම් පරිසරයට ආදරය කරමින්නේ ගහකොළ වවල තියෙනවා. ගවමි තමානතු. ඉස්සර තිබ්බ වටිනාම සම්පත මොකද්ද? ගවයන් සහ මීහරගා නේද? නත්ති ගෝ සමි තන්දනන් කියලා බුදුහාමුදුරුවෝ කියුවේ. ගව සම්පත් තරම් උතුම් ධනයක් ලෝකේ නැහැ කියලා. ඔව්. gederaka
එළ දෙනු 10ක් 15ක් ඉන්නවා කියන්නේ ලොකු ආදායමක්. එක එළ දෙනෙක්ගෙන් කිරි ලීටර 5ක් 10ක් දෙවුවා කියන්න නේද? 10 දෙනෙක් කිරියෝ 100යි. එතකොට කිරි ලීටරයක් 200යි නะ. බලන දවසේ ආදායම. එහෙනම් ඒ සත්තු අපිට මහා සම්පතක්. ගවය කියන්නේ වටිනාම සම්පතක්. ඒකයි බුදුහාමුදුරුවෝ කිව්වේ නත්ති ගෝ සමිතන් දනං ගව සම්පත් තරං උතුම් දනයක් මේ ලෝකේ නෑ කියලා. බලමු එහෙනම්. එහෙත් පළමු කවි පාදේ අදහස අදහස ලියා දක්වන්න. එහෙත් පළමු කවි පාදේ අදහස ලියා දක්වන්න. ඉඟුරු දුරු ඈ යුතු මොනවාද එන ඉඟුරු සහ සූදුරු මාදුරු ආදිය. ඉඟුරු මාදුරු ආදී මාදුරු යන ආදී right. ඊළඟට පිළිවිස බලව යන්නෙහි අදහස ලියන්න. අදහස ලියා දක්වන්න. විමසා බැලිය යුතු බව. විමසා බැලිය යුතු බව. right. ඊළඟට කෝට්ටේ යුගයේ යුගයේ රචිත මහා කාව්‍යයක් හා හටන් කාව්‍යයක් නම් කරන්න. කෝට්ටේ යුගයේ රචිත මහා කාව්‍යයක් හා හටන් කාව්‍යයක් නම් කරන්න. මොනවද කෝට්ටේ යුගයේ ලියවෙන මහා කාව්‍ය? කෝට්ටේ යුගයේ ලියවෙන මහා කාව්‍ය එකයි ලියවෙන්නේ. ඒ තමයි කාව්‍ය ශේකරය. කාව්‍ය ශේකරය. කාව්‍යශේකරය. හරි. ඊළඟට අහන්නේ හටන් කාව්‍යයක්.
හටන් කාවේ දෙකක් ලියවෙන කොන්ස්තන්තිනු හටන හා පරංගි හටන කියලා. මොකද්ද පුතේ ලියවෙන්නේ? කොන්ස්තන්තිනු. කොන්ස්තන්තිනු හටන. රයිට්. කොන්ස්තන්තිනු හටන. හරිද? ඉරු ගිරෙන දවසේ, ගහනද පොහෝ දවසේ, සඳසිකුරු දවසේ, ගොමින් පිරිබඩ ගනුව නිවසේ. මොකද්ද මේ කියන්නේ? ඉරු ගිරෙන දවසේ ග්‍රහණයද පොහෝ දවසේ. මොකද්ද මේ? සූර්යයා ග්‍රහණයක්. සඳසිකුරු දවසේ ගොමින් පිරිබඩ ගනුව නිවසේ. ගහන සහ පිරිබඩ අන්න මම මේ විදිහට ගන්නවා. අදහස ඉරියඳි පදවල අදහස දක්වන්න. ගහන ග්‍රහණය පිරිබඩ පිරිසකර ඊළඟට තොටගමුවේ ශ්‍රී රාහුල හිමියන් විසින් රචිත සංදේශ කාව්‍ය දෙක. සංදේශ කාව්‍ය දෙක කියා දක්වන්න. කියා දක්වන්න. තොටගමුවේ ශ්‍රී රාහුල හිමියන් විසින් රචිත සංදේශ කාව්‍ය දෙක කියා දක්වන්න. මොනවද තොටගමුවේ හාමුදුරුවෝ ලියපු සංදේශ කාව්‍ය? අපිටලා දන්නවා. මොනවද? ඒ තමයි යන් සැලලේනි සංදේශේ, පරවි සංදේශේ. ඉක්මනට කියන්න ඕන. අහනකොටම උත්තරේ දෙන්න ඕන. මොකක්ද එහෙනම්? සැලලින් සංදේශේ, පරවි සංදේශේ. පරවි සංදේශය අනිත් එක සැරලිහිනි සංදේශය. පරිවි සංදේශයේ සැරලිහිනි සංදේශය. පැහැදිලිද? තොටගමීසිර අවුල හාමුදුරුව විසින් ලියන්නේ. ඒකට තොටගමීසිර අවුල හාමුදුරුවන්ගේ ගුරුවරයා කවුද? ගුරු හිමිනම. කියන්න ඕන. මොකද්ද? නම කියන්නේ. වීදාගම මහමෛත්‍රි හිමි. කවුද? වීදාගම මහමෛත්‍රි හිමි.
තොටගමුවේ ශ්‍රී රාහුල හිමියන් විසින් රචිත සංදේශ කාව්‍ය දෙක ලියා දක්වන ලිව පරවේ සංදේශයේ සැළලේ සංදේශයේ එනි ඊළඟට රාහුල හිමියන්ගේ ගුරුවරයා කවුද? ගුරුවරයා කවුද? කවුද කියන්නේ? ඇහෙන්න කියන්න ඕන. වීදාගම වීදාගම මහා මෛත්‍රී හිමි. වීදාගම මහා මෛත්‍රී හිමි. රාහුල හිමියන්ගේ ගුරුවරයා කවුද? වීදාගම මහා මෛත්‍රී හිමි. පැහැදිලිද? රාහුල හිමියන්ගේ ගෝලයා කවුද? වැත්තෑවේ හැමදෙම. කවුද උතේ? වැත්තෑවේ හැමදෙම. බලන්න මේක ගුරුවරයාගෙන් බිහි වෙනවා හොඳ ගුරුවරයෙක්. එයාගෙන් බිහි වෙනවා තවත් දක්ෂ ගුරුවරයෙක්. පේනවා. හොඳ ශිෂ්‍යයෝ ටිකක් බිහි වෙනවා. ඒක තමයි විශේෂත්වය. මගේ පුතාලට හරි ගුරුවරයෙක් අහු වුණා නම් මගේ පුතාලා අනිවාර්යයෙන්ම ඒ නමයක් අරගෙන ඒ තුනක් අරගෙන විශ්වවිද්‍යාලය යනවා. එහෙනම් මගේ පුතාලා හරියට උගන්නන ගුරුවරයා තෝරගන්න ඕන. හරිද? ඔබට ඉතින් ඔන්න දැන් අවස්ථාව තියෙන විදිහටගෙන හොඳ ගුරුවරුන්ගෙන් නේද තෝරගෙන ඉගෙන ගන්න පුළුවන්. තමන්ට තේරෙන ගුරුවරයා තෝරගෙන හොඳට ඉගෙන ගන්න අවස්ථාව තියෙනවා. මේ TP Education අධ්‍යාපන නාලිකාව තියෙනවා නේද? කිසිම ගැටලුවක් නැතුව ඔබට ඒ බලාපොරොත්තු ඉටු කර ගන්න පුළුවන්. බලන්න. නිතිගේ දොර ඇමද කැලි කසල දැක නොමයිද උදාසන සවසද පහන් දල්වව විමන නොවරද. අන්න එන මේ මොකද්ද මේ කියන්නේ? උදේට හවස අනිවාර්යෙන් ගෙදර පහන් දල්වන්න ඕන. ගේ පිරිසිදු කරන්න ඕන. කැලිකසල දැක්කොත් අහක බලාගෙන ඉන්නපාලු. නේ? දැන් ඔබ ඉගෙන ගන්න පන්තියේ කණු කසල තියෙනවා. අහක බලන් ඉන්නවා. එහෙමද? නෑනේ. ඒක තමයි විය යුත්තේ. මොකද්ද? දැක්කනම් ඒක අයින් කරන්න. සිරිමත් කෙනෙක් වගේ වෙන්න නේ? සිරිමතුත් එහෙමනේ. සිරිමත් හරිම සුන්දර දරුවෙක් නේ? සිරිමත් මගේ සාකේ යහපත් ළමයෙකි නුවණත් ඇත්තේකි වැඩටත් සමතේකි උදයම පුබුදී මුහුණට දියදි කුලදේවී නමදි ගේ දොර අමදි. පේනවද? මූණකට සෝදනවා, ගේ දොර පිරිසිදු කරනවා, කුලදෙවිය නමස්කාර කරනවා. එන උදේ හවස පහන් තියන්න, පහන් දල්වන්න ඕන, ගේ පිරිසිදු කරන්න ඕන. කැලිකසල දැක්කොත් ඒවා අහක බලාගෙන යන්න එපා. ඒවා ඉවත් කරන්න ඕන. පැහැදිලි? අන්න එන හොඳ උපදේශයක් මේ තුර තියෙනවා අපිට නේද? කොච්චර හොඳ එකක්ද බලන්න. විමන කියන්නේ මොකක්ද? ගෙදර. බලන්න. ඉහත කවියට අනුව එහි අවසන් කවි පාදේ අදහස ලියා දක්වන්න
Right. ඉහත කවියට අනුව එහි අවසන් කවි පාදයේ අදහස ලියා දක්වන්න. පහන් දල්ව විමන නොවර. එහේ මොකද? නොවරදවාම නිවසේහි පහන් දැල්විය යුතු බව. නිවස තුල පහන් දැල්විය යුතු බව. යුතු බව. හරි. බලන්න එතකොට නිතිගේ දොර ඇමද? මොකද්ද මේකේ? නිරතුරුවම ගේ දොර මොකද කරන්න කියන්නේ? අමදෙනවා කියන්නේ අතු ගන්නවා පිරිසිදු කරන්න ඕන. කැලිකසල දැක නොමයිද? ඉන්නපාලු කැලිකසල දැකලා අහක බලාගෙන යන්න එපා. පැහැදිලිද? උදාසන සවසද? ආ උදේසහ හවස. මොකද කරන්නේ? පහන් දල්ව විමන. හොඳ කතාවක්. හයවසරින් මේක පටන් ගන්නවා. හය ශ්‍රේණී දරු උදේ පාන්දර නැගිටින්න ඕන, උදේ පහන තියන්න ඕන, දවල් හවස පහන තියන්න ඕන. දෙගුරු නම දෙන්න ඕන. ගේ දොර පිරිසිදු කර ගන්න ඕන. පන්ති කාමරේ පිරිසිදු කර ගන්න ඕන. පහත් දැක්වෙන කාව්‍ය ග්‍රන්ථ රචනා කළ නම් කරන්න. පරවි සංදේශය. දහම් සොඬ. දහම් සොඬ කව. ගුත්තිල කාවේ. සැල්ලිහිණි සංදේශය. සැල්ලිහිණි සංදේශය. පරවි සංදේශය කියන්නේ කවුද? තොටගමුවේ ශ්‍රී රාහුල. තොටගමුවේ ශ්‍රී රාහුල හිමි. දහම් සොඬ කව. අලගිය වන්න මුඛ වැටි. අලගිය වන්න මුඛ වැටි. ගුත්තිල කාවේ. වැත්තෑවේ හිමි. සැලි සංදේශේ. තොටගමුවේ රාහුල හිමි.
Right. තොටගමේ ශ්‍රී රාහුල හිමි. තොටගමේ ශ්‍රී රාහුල හිමි. එයා හඳුන්වපු නම මොකද්ද? ෂඩ් භාෂා පරමේශ්වර. මොකද්ද ඒ? ෂඩ් භාෂා පරමේශ්වර කියලා අන්වර්තනාමයෙන් තමයි ඔහු හඳුන්වන්නේ. අලගිය වන්න මුක වැටි. දහම් සොඬ කව. දහම් සොඬ ජාතක. වැත්තෑවේ හිමි. ගුත්තිල කාව්‍ය. සැළලින් සංදේශයේ තොටගමේ රාහුල හිමි. Right. ඊළඟට මෙහෙම අහන්න පුළුවන්. පහත් දැක්වෙන ජාතක කතා මුල් කරගෙන රචිත මුල් කරගෙන රචිත ජන කාව්‍ය යම් නම් කරන්න. හරි. සඳකිඳුරු ජාතකය වෙස්සන්තර ජාතකය වෙස්සන්තර වෙස්සන්තර ජාතක සඳකිඳුරු දාකව සඳකින් දුරුදා කව වෙසතුරුදා කව වෙසතුරුදා කව මේක හැබැයි කතුවරේ කියනවා විල්ගම්මුල සංගරාජ හමුදුරු ලියන්නේ කවුද උදේ විල්ගම්මුල සංගරාජ හමුදුරු ලියන්නේ හරිද හරි ඔන්න ගුත්තිල කාව්‍ය ගැන කතා කරන්න හදන්නේ බලන්න ගුත්තිල කාව්‍යයේ වැත්තෑවේ හිමියන් විසින් රචනා කරන ලද කෘතියකි. මේද කෝට්ටේ අවධියට අයත් කෘතියකි. ගුත්තිල කාව්‍ය සඳහා පාදක වී ඇත්තේ 550 ජාතක පොතේ එන ගුත්තිල ජාතකයයි. ගුත්තිල කාව්‍යයේ එන උදේනිපුර සැණකෙළිය නැමැති කොටසෙන් පහත් දැක්වෙන කවි උපුටාගෙන තිබේ. දැන් ගුත්තිල කාව්‍යය ලියන්නේ වැත්තෑවේ හමුදුරුනේ. එයාගේ ගුරුවරයා තොටගමවීසී රාහුල හමුදුරුවෝ. කවුද පුතේ? තොටගමවීසී රාහුල හමුදුරුවෝ. රාහුල හමුදුරුවන්ගේ ගෝලය අති දක්ෂේ. එතකොට මේ ජාතකය ඔබ දන්නවද ලියන්නේ ඇයි කියලා? ඔබ දන්න ගුත්තිල කාව්‍යයේ එන්නේ ගුත්තිල මුසිල චරිතයනේ. නේද? ගුත්තිල කියන්නේ අපේ බෝධිසත්වයෝ. මුසිල කියලා කියන්නේ ඔහුගේ ශිෂ්‍යයා. ඔහුගේ ශිෂ්‍යයා ගුරුවරයාත් එක්ක අභියෝගයට ලක් වෙනවා. එතකොට ගුරුවරයාට අභියෝග කරන්න එනවා. ඒක හොඳ දෙයක් නෙමෙයි. ගුරුවරයාට වඩා දක්ෂයෙක් වෙන එක කමක් නැහැ. ගුරුවරයාත් එක්ක තරඟ කරන්නේ නේ හොඳ නැහැ. අපි එක කියන්නේ මූසිල කෙනෙක් වෙන්න එපා කියලා කියන්නේ. පැහැදිලිද? එතකොට මේකෙදි රාහුල හාමුදුරුව යටතේ හැදී වැඩෙන්නේ වැත්තෑවේ හාමුදුරුව. වැත්තෑවේ හාමුදුරුව දක්ෂයි. හොඳටම දක්ෂ නිසා ගුරුවරයා ඔහුට පොඩි පොඩි වෙනස්කම් කරනවා. අන්න ඒ නිසා එයා මේකට තමන් ගුරුවරයාට ආදරය කරන ශිෂ්‍යයෙක් කියලා පෙන්නන්න මම මූසිල කෙනෙක් නෙමෙයි කියලා පෙන්නන්න තමයි ගුත්තිල කාව්‍යය ලියන්නේ. පැහැදිලිද? වැත්තෑවේ හමුදුරුවෝ. ඒතකොට මේක හරි අපූරු ජාතක කතා කාව්‍යයක්. මේකේ ප්‍රධාන චරිතය තමයි ගුත්තිල ඇදුරුතුමා අපේ බෝධිසත්වයෝ.
ඔහුගේ ශිෂ්‍යය තමයි මූසිද. ඔන්න ඔය දෙක පාදක කරගෙන තමයි මේ කතාව මේ කාව්‍ය නිර්මාණය වෙන්නේ. එතකොට 550 ජාතක පොතේ එන 237 වෙනි ජාතකය තමයි මේ ගුත්තිල ජාතකයේ තියෙන්නේ. ඕක තමයි පාදක කරගෙන මේක ලියන්නේ. කවි 511ක් පමණ තියෙන ලොකු කාව්‍ය ග්‍රන්ථයක් ගුත්තිල කාව්‍ය කියන්නේ. මේක රචනා කරන්න ආරාධනා කරන්න කවුද දන්නවද? සලාවත ජයපාල මැතිතුමෝ. කවුද පුතේ? සලාවත ජයපාල මැතිතුමෝගේ ආරාධනයෙන් තමයි වැත්තෑවේ හැමදෙරෝ මේක ලියන්නේ. කාගේ ආරාධනයෙන්ද? සලාවත ජයපාල මැතිතුමෝගේ ආරාධනය. එතකොට මේක ලියවෙන්නේ කෝට්ටේ යුගයේ වස්තු විශේෂ ගුත්තිල ජාතකය. ප්‍රධාන චරිතය ගුත්තිල ඇදුරුතුමා. ඔහු දක්ෂ සංගීතඥයෙක්. පැහැදිලි. හරි අපූර්ව කවි ටිකක් මේකේ තියෙන්නේ. එහෙනම් මේ කවි පාඩම් කරගන්න විභාගෙදී එන්න පුළුවන් ඔබට. හරිද? මේකට මේකේ ඔය කෝට්ටේ යුගය සම්බන්ධව අපේ මුත්තිල කාව්‍ය සම්බන්ධ ප්‍රශ්න ටික දාගමු මේ විදිහට. ගුත්තිල කාව්‍ය රචනා කිරීමට ආරාධනය කළේ කවුද? ගුත්තිල කාව්‍යයේ ප්‍රධාන චරිතය ලෙස දක්වා තිබෙන්නේ කවුද? ගුත්තිල කාව්‍ය රචනා කිරීමට පාදක කරගත්තේ කුමන ජාතක කතා බලන්න. ආරාධනා කරේ පුතේ සලාවත ජයපාල මැතිදුන්. කවුද? සලාවත ජයපාල මැතිදුන්. සලාවත ජයපාල මැතිදුන්. රයිට්. සලාවත ජයපාල මැතිදුන්. ගුත්තිල කාව්‍ය ප්‍රධාන චරිතය ලෙස දක්වා ඇත්තේ තිබෙන්නේ කවුද? ගුත්තිල ඇදුරුතුමන්ගේ චරිතය. ගුත්තිල ඇදුරුතුමන්ගේ චරිතය. ගුත්තිල කාව්‍ය රචනා කිරීමට පාදක කරගත් ජාතක කතාව තමයි 550 ජාතක පොතේ එන
ජාතක පොතේ එන කුත්තිල ජාතකය. රයිට්. ඔන්න කුත්තිල කාව්‍යයෙන් අහන්න තියෙන ප්‍රශ්න ගත්තොත් එහෙමයි. එතකොට මේකේ කවි ගොඩාක් තියෙනවා. මේකත් ලියවෙන කෝට්ටේ යුගේ නේද? ලියන්නේ කවුද? වැත්තෑවේ හාමුදුරුවෝ. බලන්න. සද්දවා සුදු වැලි පිවිතුරු බඳවා රන්දද පියකරු සිටුවා දොර දොර රඹතුරු තබවා පුන් කොඹු විසිතුරු උදාදින් ඉඳු කර හරනේ විදාඳුරු දිසි කිරනේ යොදා දෙපස රන් තොරනේ සදා මෙලෙස පුර දෙරනේ. බලන්න. උදා දිනිඳු කරහරණේ විදා අඳුරු දිසි කිරණේ යොදා දෙපස රන් තොරණේ සදා මෙලෙස පුර දෙරන. වර්ණස් පුරවරේ සරසල තියෙන ආකාරය තොරන් ගහලා ඒ ආලෝකයෙන් හරියට නේද බලන්න. උදා දිනිඳු කරහරණේ හරියට උදේ පාන්දර ඉර පෑවුවා වගේ ඒ තරම්ම ලස්සන ආලෝකයකින් මේ තොරන් හදලා උදේනි පුරය සරසල තියෙන ආකාරය තමයි මේ පෙන්වන්නේ. පැහැදිලිද? යොදා දෙපස රන් තොරණේ සදා මෙලෙස පුර දෙරණ. සදවා සුදු වැලි පිවිතුරු. බලන්නකෝ හැම තැනම සුදු පාට වැලි තලා හදා තියෙන පිවිතුරු කියන්නේ පාරිශුද්ධයි. බඳවා රන් දද පියකරු. රත්තරන් කොඩි පියකරු ප්‍රසන්න රත්තරන් කොඩි බඳලා තියෙනවා. සිටුවා දොර දොර රඹතුරු. හැම ගයක් ගයක් පාසාම රඹතුරු කියන්නේ කෙසෙල් ගස් හින්දලා තියෙනවා. තබවා පුන් කුඹු විසිතුරු. ඒ හැම ගෙදරක්ම ඉස්සරහ දෙපැත්තේ පුන් කලස් සරසලා තියෙනවා. සෞභාග්‍යයේ සංකේතය. මෙන්න මෙහෙම සරසල තියෙනවලු උදේනිපුර සැනකෙළි භූමිය. බලන්න නම් ආයි කියන කවි. සද්දවා සුදු වැලි පිවිතුරු බඳවා රන්දද පියකරු සිටුවා දුර දුර රඹතුරු තබවා පුන් කුඹු විසිතුරු උදාදින් ඉඳු කර හරනේ විදාඳුරු දිසි කිරණේ යොදා දෙපස රන් තොරණේ සදා මෙලෙස පුර දෙරණේ. ඔන්න මේ උදේනිපුර සැනකෙළිය උදේනිපුරයේ තියෙන විසිතුරුභාවය මේ කවි දෙක තුළින් පැහැදිලි වෙනවා. උදේනිපුරයේ සරසලා තියෙන ඒ විසිතුරුභාවයේ වෛචිත්‍රභාවය බොහොම අපූර්වවට කවියා ඉදිරිපත් කරලා තියෙනවා. ඒ මොනවද තැන් තැන්වල තියලා තියෙන්නේ බලන්න. පොන් කුඹු තියෙනවා විසිතුරු නේද? රඹතුරු තියෙනවා ඈ. ඊට පස්සේ රම් දද රත්තරම් පාට කොඩි ගැටලා ගන්න තියෙනවා. සුදු පාට වැලි තලාවක් පාරිශුද්ධ භාවය ලස්සනට පැහැදිලි කරන වැලි තලාව සුදුයි කියලා නේද? අන්න එහෙනම් මේ කවි දෙක තුළින් පැහැදිලි වෙන්නේ මොකද පුතේ? උදේනිපුරයේ තියෙන උදේනිපුරයේ සරසර තියෙන ආකාරයේ සැනකෙළි භූමියේ උදේනිපුර සැනකෙළි භූමියේ විසිතුරු භාවය තමයි මේ කවි දෙක තුළින් පැහැදිලි කරන්නේ. එතකොට ඔබට අහන්න පුළුවන් මෙන්න මේ පදවල තේරුම්. පොන් කොඹු රම් දද තිනිදු කිරියැදි පදවල අදහස ලියා දක්වන්න. කිරියැදි පද රම් දද රන් දද කියන්නේ රන් කොඩි. පියකරු. ප්‍රසන්න. පිවිතුරු. රඹතුරු.
Kesil gaz. Kesil gaz. Pun kombu. Pun kalas. Balan. Neydi? Dinir ki yani bu değil. Right. Anlayayım. Tabii. Bir yendi padı. Ya da kavi. Dek. Etulat. Venoma kumakdı. O kadar. Udeyni pura senekeli venoma. බලන්න ඉහත කවි දෙක ඇතුළත් වැනුම කුමක්ද උදේනිපුර සැනකෙළි වැනුම right ගුත්තිල ඇදුරුතුමන්ගේ ඇදුරුතුමන්ගෙන් ඉගෙන ගැනීමට ආවේ කවුද? Kavdu de Musil. Musil şişya. Right. Anne hena. Pivituru pavitru randada rattaran kodi ramaturu kesel gas punkumbu punkalas dinidu surya depasa devette pura nagare. Eva dannamani? නොමද අඩුවක් නොමැති විදිහට නිති නිරතුරු පවිතුරු පවිත්‍ර පිරිසිදු දිනිදු ඉර හරි හරි බලන්න එහෙනම් දැන් ඔන්න ඔබට 15 වෙනි පාඩම මේ විදිහට සාකච්ඡා කරා 15 වෙනි පාඩම ලස්සන පාඩමක් නේද කවි ටික හොඳට කියා දුන්නා කවි වල තේරුම් කතා කරා ප්‍රශ්න කතා කරා විභාගෙට අහන්න දෙන ප්‍රශ්න අපි වැඩිපුරත් එක සාකච්ඡා කරා ඔබට දැනුම ගොඩක් දුන්නා කෝට්ටේ යුගයේ ගැන කතා කරා නේද මයි පුතාලට ගොඩාක් දේවල් ඒ තුර සාකච්ඡා කරා එතකොට අන්න එහෙනම්
මේ ආකාරයට අපි පාඩුවෙන් පාඩම හමාර කරනවා. ඊළඟ පාඩම අපි ඊළඟ දවසේදී සාකච්ඡා කරනවා. එහෙනම් අයිබෝ.